කෙලින් ගෙදර ආවා. හරි රයිට්. අම්මලා නිදි වගේ. අම්බු ඈරෙන්න තියන්න. ඈරුණොත් කේස්. බලමු වෙලාව කීයද කියලා. අම්මට අවුරුදු 6ට පහයිද? අම්මා ඇහුවොත් කියනවා 2ට 5යි කියලා. කොරණේ. බලමු දෙන්න සිරාවටම නිදිද කියලා. කරන්නේ පොඩ්ඩක් මට සපෝට් එකක් දීපන්. අය ආ ගොරෝන ගොරෝන. කෑ බඩගින්නක් ආවේ මොකද්ද යකෝ මේ රට මොකද්ද? පට්ට රහයි ඈ අම්මා. මේ කාමරේට යන්න බයයි බං මට. බය වෙන්න එපා බං. මේ ගෙදර කෙලින්ම කාමරේට පලයන්. මම ආඩු වෙන්න නෑ නේද බං? සද්ද කරන්නේ නැතුව ගිහිල්ලා නිදාගන්න. එල එල මං හිමින් යන්න. බුදු අම්මෝ. කවුද යකෝ මේ ෂර්ට් වලට බොත්තම් අල්ලන්න පටන් ගත්ත කාලකන්ණිය? පලයන්. ආ ඔය තියෙන්නේ මගේ නිදි යහන. අම්මට. ඔව්. උඹ කීයටද ගෙදර ආවේ? ඈ? මම ගෙදර ආවේ 2ට 5ක් තියෙද්දි ගෙදර ආවේ. ආහා, ඒ කියන්නේ තොට පැය 5ක් ගියා මේ කාමරේට ඇවිදන් එන්න. ඇයි තොගේ අඬු දෙක නැද්ද? ඈ? නෑ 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 පිස්සු දැන් මං ඇත්ත කියන්නේ. මං හිතුවා මේ අම්මලා නිදි කියලා. නිදි යන්නේ? Bruh. මේ පුතේ හරි නේද? උඹලා කිව්ව විදියටම ගැලවුවා. සුපිරියට වැඩේ කරා. මට උඩු 100ද පහළ කාමරේ ගොරවලා තියෙන්නේ. මාර ගඳක් තියෙන්නේ උඹ. උඹ බීලානේ ආවේ. පිස්සු දැන් මේ නාන කඩෙන් කොත්තු දෙකක් කාලා එන ගමන් චුයින් ගම් දෙකකුත් කාලා ඇවිල්ලා දත් මැදලා තමයි ඇඳට ආවේ. මොන ගඳක්ද? පිස්සු කියවන්නද නිදාගන්න? ඈ? මස් කරනවා.